අම්මෝ මෙහෙ නම් හරි දුෂ්කරයි නේ. එන්න බස් එකක්වත් නෑනේ හරියකට. ඇයි අක්කේ මෙහෙටත් ඕන හැටිය බස් තියෙනවා. හා ඒකට අපේ පැත්තේ සූ ගාලා බස් විනාඩි 5න් 5ට විනාඩි 5න් 5ට බස්. බස් තිබ්බට ඉතින් ඔය හැම බස් එකකම අක්කලා ගෙදරට යන්න පුළුවන්ද? ආ යන්න බැරි වුණාට මොකෝ විනාඩි 5න් 5ට බස් තියෙනවනේ. දෑවැද්දට ඉතින් කාර් එකක්වත් දෙනවා ඇතිනේ. කාර් එකක්? කාර් එකක් මොකටද? අපේ කොල්ලා නම් ඔය පාරවල් වල රස්තියාදු වෙවී ඉන්න කැමති නෑ. අපේ දරුවා උපාධියකුත් කරලානේ ඉන්නේ ඉතින් අනිත් එක. උපාධිය කන්න නෑ අනේ. උපාධිය නම් කණ්ඩ වැඩක් නෑ අක්කේ. හැබැයි ඉතින් රස්සාවක් කරන්න එපැයි ගෑනු ළමයෙක් වුණාම. අපේ පුතාට හැමදේම වෙලාවට වෙන්න ඕන. කෑම බීම ටික ළඟට ගිහින් දෙන්න ඕන. ඇඳුම් පැළඳුම් ටික ළඟට ගිහින් දෙන්න ඕන. එයාට වෙලාවට නීතියට ඒ වැඩ කෙරෙන්න ඕන. දුවට ඉතින් සිද්ධ වෙන්නේ මේ ඔය පුතාගේ වැඩ ටික කරගෙන ගෙදර ඉන්න තමයි. එහෙනම් ඉතින් පුතාට අපේ කෙල්ල ගැලපෙන්නේ නෑ. පුතාට ගැලපෙන්නේ අපේ ගෙදර ඉන්න සුමන අක්කා වගේ කෙනෙක්. සුමනා? එයාට ගේ දොර වැඩ හොඳට පුළුවන්. අපේ ගෙදර වැඩ ටික කරලා දෙන්නෙත් එයානේ.